සාදරයෙන් පිළිගන්නවා Heart TV Brothers Kitchen එකට ඔබව. අද අපි බලමු මේ රස්නේ කාලේ ඇඟ සිසිල් කරවන රසවත් peer කිරි එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම හොඳට ඉදුණු කිලෝ peer ගෙඩි දෙකක් මේ විදිහට පොඩියට කපා ගන්නවා. ගෙඩි දෙකේම බර ග්‍රෑම් 250ක් තිබුණා. රස අණුව peer ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ වගේ පොඩියට peer කපා ගත්තම blend කරගන්න ලේසි. කපාගත්ත peer ගෙඩි දෙක blender එකකට දාගෙන ඒකට සීනි මේස හැඳි 3ක් මම එකතු කරගන්නවා. මම මෙතෙන්දි සීනි ටිකක් අඩුවෙන් දාන්නේ. ඔයාගේ රස අනුව සීනි එකතු කරගන්න. ඊළඟට ලුණු තේ හැඳි කාලක් එකතු කරගන්න. ලුණුත් රසය අනුව එකතු කරගන්න පුළුවන්. ඊළඟට fresh milk කෝප්ප දෙකක් මම මෙතෙන්දි එකතු කරගන්නවා. රස අනුව ඔයාට අවශ්‍ය කිරි ප්‍රමාණය අඩු වැඩි කරගන්න. දැන් ඊළඟට මේ peer කෑලි හොඳට blend වෙන තෙක් කීප වතාවක් blend කරගන්න. දැන් peer කිරි එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයාට කැමති නම් මේක පෙරන්නත් පුළුවන්. නැතත් ගැටලුවක් නැහැ. ඉතින් ඔයත් මේ විදිහට peer කිරි හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. ඔයාට මොනවා හරි අලුත් රෙසිපි එකක් අවශ්‍යයි නම් ඒකත් අපිට කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. අපේ YouTube channel එක subscribe කරන්න. Facebook, Instagram, TikTok follow කරන්න කියලා මතක් කරනවා. මේ වගේ වෙනස් අලුත් රසවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.